ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට අරන් ඉන්නේ නිව්සීලන්ත වල අපි මංගෆයි කියන සිටි එකට ගිය ට්‍රිප් එකක්. ඉතින් ලොන් වීකෙන්ඩ් එකේ අපි ගිය ට්‍රිප් එක තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. එහෙනම් එකතු වෙලා ඉන්න. බබාලා සෑහෙන එන්ජොයි කරා මේ මිනි ට්‍රේන් රයිඩ් එක. ඉතින් ට්‍රේන් රයිඩ් එකට පස්සේ මේක ඇතුලේ වෙනම තියෙනවා බවුන්සි කාසල් ඒ වගේම වෝටර් පාක් එකක්. ඊට පස්සේ අපි හිතුවා එතනට යන්න ඕනි කියලා. හෙලෝ ඉතින් කොහොමද ඔයාලට අපි මෙතන ආවා මෙතන තියෙනවා බවුන්සි ඇන් වෝටර් පාක් එකක් වගේ. ඉතින් එතනට ඇවිල්ලා ඉන්නේ බබාලට පොඩ්ඩක් ප්ලේ කරන්න. ඊට පස්සේ අපි යනවා තව තැන් කීපයකට. ඉතින් එකතු වෙලා ඉන්න. අද නිව්සීලන්ත වල කොහොමද අපි අපේ හොලිඩේ එක ගත වෙන්නේ කියලා මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ඒරියා එකේ බවුන්සි කාසල් ඒ වගේම වෝටර් ඇක්ටිවිටීස් කරන්න පුළුවන්කම තිබ්බා. ඉතින් ඇඩල්ට් කෙනෙක්ට උනත් බබෙක්ට උනත් ඕන කෙනෙක්ට වයස සීමාවක් නැතුව ටිකට් එකක් අරගෙන ගිහිල්ලා ඒ හැම ඇක්ටිවිටි එකක්ම කරන්න ඉඩකඩ තිබ්බා. ඉතින් අපි ටික වෙලාවක් එතන ඉඳලා ඊට පස්සේ අපි නවාතැනට යන්න පිටත් වුණා. ඉතින් මෙතනදී අපි මංගෆායි වලම තමයි අපි ඉන්න තැන ගත්තේ. ඉතින් මං ගිහින් පෙන්නන්නම් මොන වගේ තැනකද අපි නැත්තරුනේ කියලා. දැන් මම ඕගොල්ලෝ එක්කගෙන යන්න හදන්නේ අපි මේ හොලිඩේ එක ගත කරන නවාතැනට. ඉතින් මේ වගේ ප්ලේස් එකකට නිව්සීලන්ත වල කියන්නේ සාමාන්‍යයෙන් බැච් එකක් කියලා. ඉතින් මේ බැච් කියන ඒවා සම්පූර්ණ ගෙයක් විදිහට අපිට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක අපි හොටෙල් එකක වගේ නෙවෙයි. දැන් හොටෙල් එකේ අපිට සර්විසස් ගන්න පුළුවන්. නමුත් මේ බැච් එකේ ටවල්ස්, බෙඩ් ෂීට් ඒ හැමදේම ප්‍රොවයිඩ් කරනවා. ඒ වගේම අපිට කැමති නම් අපි යද්දි ක්ලීන් කරලා යන්න පුළුවන්. නැත්තම් අපිට ක්ලීනින් වලට කොස්ට් එකක් ගෙවලා අපිට ඒකත් ඇරේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේකේ මේ බැච් එක ස්පෙෂල් තමයි. මේක 2021 දී කියන්න ඕනේ නිව්සීලන්ත වල හොඳම බැච් එකට හම්බෙච්ච ප්ලේස් එකක්. ඒ වගේම මේකේ කාමර 9ක් තිබ්බා. බාත්රූම් 5ක් තිබ්බ ඔක්කොම. ඉතින් මේක ලොකු ගෙයක්. ඉතින් අපි ෆැමිලිස් 4ක් හිටියා. ඒ හින්දා අපි හිතුවා ටිකක් ඉඩ කඩ තියෙන බබාලට සෙල්ලම් කරන්න පුළුවන් තැනක් ගන්න ඕනේ කියලා. ඉතින් මේ ඒරියා එකේ තමයි කිචන් එක, ඒ වගේම ලිවිං රූම් එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන වැඩි කිචන් එකත් ලොකු ලිප් පහක් තියෙන ගෑස් එකක්, එතකොට ලොකු ටේබල් එකක්, ලොකු සෝෆා එකක්. ඒ හැමදේම මෙතන ඒ හැමදේම පහසුකම් අපිට දීලා තිබ්බා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ දැන් පේන්නේ අවුට්ඩෝර් ඒරියා එක. ඉතින් අවුට්ඩෝර් ඒරියා එකේ බාබිකියු ෆැසිලිටි එක, ඒ වගේම බයිසිකල්ස් තිබ්බා. අපිට කැමති නම් බයිසිකල්ස් උනත් යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක අර ඉස්සලා තිබ්බ බෙඩ්රූම් එකේ විදිහටම මේ පැත්තට මිරර් ඉමේජ් එක විදිහට හදලා තියෙනවා. ඊට පස්සේ මේක තට්ටු දෙකේ ගයක්. ඉතින් උඩ තට්ටුවෙත් අර විදිහටම කාමර, කොට් එකක්, ඒ වගේම මේ වගේ බන්ක් බෙඩ්ස් දාලා තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් බබාලා ගියාම කට්ටිය එකට නිදා ගන්න කැමති. ඉතින් ඒ වගේ අයට බන්ක් බෙඩ්ස් තියෙනවා. ඊට පස්සේ එතන උඩ තට්ටුවේ ෂෙයාර්ඩ් බාත්රූම් එකක් තිබ්බා. ඉතින් මෙතනත් තව බෙඩ් 4ක් තියෙනවා. ওই විදිහට තමයි උඩ තට්ටුව පේන්නේ.
ඉතින් නිව්සීලන්ත ලංකාවේ කියලා වෙනසක් නැහැ කොහේ ගියත් අපි සින්දුවක් කියලා අපි හැමෝම නිදහසේ හොලිඩේ එක ගත කරන්න තමයි හැමතිස්සෙම උත්සාහ කරන්නේ. ඉතින් ඊට පස්සේ අපි ගේම් එකක් ප්ලේ කරා. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ ගේම් එක මගේ කලින් වීඩියෝස් වලත් තියෙනවා. මේක නිව්සීලන්ත එඩිෂන් එකක්. ඉතින් අපි මේ ගේම් එකත් අරන් ගියා. මොකද සින්දු කියන්නට පස්සේ අපිට තව ගේම් එකක් මොන හරි බබාලා නිදාගත්තාම ඉඩකඩ තිබ්බ ප්ලේ කරන්න පුළුවන් හින්දා හැමෝම මේක සෑහෙන එන්ජොයි කරා. අද අපි සෙකන්ඩ් ඩේ එක එතකොට අපි දැන් ඇවිල්ලා ඉන්නේ මංගෆායි වලට. ඊයේ අපි මගදී මටකාන හරිය තමයි අපි බබාලට වෝටර් පාක් එකක් වගේ එතන තිබ්බා ස්ලයිඩ්ස් හරි හැමේ. ඉතින් දැන් අපේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එකට ඇවිල්ලා ඉන්නේ. මෙතන ඇක්ටිවිටි පාක් එකක් තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන ෆෑන් තියෙන නිකන් පොඩි අවුට්ඩෝර් බබාලට ඒරියා එකක් හදලා තියෙනවා. ඉතින් මෙතනින් බීච් එකට වෝකින් ඩිස්ටන්ස් තියෙනවා. අපි බලමු කොහොමද අපේ මේ ලොන් වීකෙන්ඩ් එක මේක ලේබර් ලොන් වීකෙන්ඩ් එක ලේබර් ඩේ එක තමයි සඳුදා. ඉතින් ඒ හින්දා සෙන්සුරාදාට සඳුදා තමයි අපි සඳ තමයි අපහු ගෙදර යන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද අපේ දවැනි දවසේ ඉරිදා දවස මේගොල්ලෝම චුට්ටක් එක්කන් බීච් එකට යන්න කලින් මෙතන චුට්ටක් සෙල්ලම් කරලා දැන් වෙලාව උදේ 10යි. ඉතින් ඊයේ රෑ ටිකක් සින්දු කියලා ටිකක් ෆන් එකේ ඉඳලා ඉතින් 10 වෙද්දි කොහොම හරි ආව බබාලව අරගෙන මෙතනට පෙන්නන්නම්. ඉතින් නිව්සීලන්ත වල මේ මංගෆායි තියෙන නෝත් අයිලන්ඩ් වල ඒ කියන්නේ නිව්සීලන්ත වල උඩ টොප් පාර්ට් එකේ තමයි ඕක්ලන්ඩ් වලින් තව ටිකක් උඩට එන්න ඕනේ. මේ හරිය මොනවද තියෙන ස්පෙෂල් දේවල් ගොඩක් මංගෆායි හරි බීච් එක තමයි තියෙන්නේ. ඉතින් බීච් එකේ වගේම සෑන්ඩ් ඩූන්ස් තියෙනවා මෙහෙ ඔය වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. එකතු වෙලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක අපි බලමු තව මොනවාද එක්සයිටින් දේවල් තියෙන්නේ කියලා. අපි බීච් එකට යන්න ඉස්සෙල්ලා මෙතන මේ ප්ලේග්‍රවුන්ඩ් එකටත් ආවා. මොකද මේකේ ස්ලයිඩ්ස් එතකොට බබාලට ඇති වෙනකම් වැලිත් එක්ක සෙල්ලම් කරන්න ඒ වගේම ඒගොල්ලොන්ට උන්චිලි පාදේ ඉන්න ඔය වගේ ගොඩාක් ඇක්ටිවිටීස් තිබ්බා. ඉතින් එතන බාබිකියු ෆැසිලිටි එකකුත් තිබ්බ. කැමති නම් අපිට ළමයි සෙල්ලම් කරන අතලතුරේ බාබිකියු එකක් උනත් දාන්න පුළුවන්. අපි දැන් මංගෆායි හෙඩ්ස් තමයි මෙතනට කියන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති හරිම ලස්සන අද බීච් එක. අවුව ටිකක් තියෙනවා. සීතල ගොඩක්ම නැහැ. සමයකට දැන් ළඟයි. මොකද ඔක්තෝබර් මෙහි දැන් ස්ප්‍රින්ග් එක. ඉතින් ඒ හින්දා ගොඩක් අය බීච් එන්න පටන් අරන් තියෙනවා. ඉතින් මෙතන සර්ෆ් කරන්න පුළුවන්. ඒ වගේම පොඩි පැඩල් බෝට්ස් වගේ දාන්නත් පුළුවන්. ඉතින් අපි බබාලාගේ අරගෙන ආවා. මෙතන අපි ලෑස්ති කරනවා ඒ ටික. ඉඳලා ටිකක් මේගොල්ලොත් එක්ක බීච් එකේ ඉඳලා අපි අද දවසේ ඉඳලා මේතන පැය කීපයක් දැන් වෙලාව 11:00යි. ඊපස්සේ රැට බාබිකියු එකක් දාන්න ප්ලෑන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන මේ හරිය ලස්සන මේ තියෙන පොඩි ගලක් කරේ මෙතන ඒ ටිකට යන්නත් පුළුවන්. මේ ගොඩක් පල්ලෙහා හරිය සර්ෆ් කරන්න තමයි ගොඩක් ඇවිල්ලා ඇවිල්ලා ඉන්නේ. ඉතින් සෙනග ගොඩක් ඉන්නවා. බලමු එහෙනම් කොහොමද අද අපේ දවස ගත වෙන්නේ කියලා. දැන් හැමෝම රෙඩි වෙනවා බීච් එකට යන්න. ඉතින් බබාලා නම් ඉවසිල්ලක් නැතුව ඉන්නේ වතුරට පයින්නේ කොයි වෙලාවෙද කියලා. ඉතින් මෙතන දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ලෝ ටයිඩ් එක තියෙන වෙලාව. ඉතින් ලෝ ටයිඩ් එකේදී ඔයගොල්ලෝ දන්නවා වඩදිය බාදිය වැඩ කරන විදිය. ඉතින් වතුර ටිකක් අඩුයි. නමුත් වතුර සීතලයි. මොකද තාම හරියටම නිව්සීලන්ත වල සමයක නැති හින්දා. Good job.
ඉතින් දැන් ඕගොල්ලන්ට පේන්නේ මංගෆායි හිට්ස් වල තියෙන බීච් එක. ඉතින් ඕගොල්ලෝ තව දෙයක් මං හිතනවා නෝටිස් කරන්න ඇති කියලා කිසිම කුණු බිඳුවක්වත් මේ බීච් එකේ නෑ. මොකද මේ හැමෝම තමන් ගෙන ආපු දෙයක් කවදාවත් දාලා යන්නේ. ඒගොල්ලෝ හැමෝම අරගෙන යනවා. ඒ වගේම ඒවට අපිට වෙනම බින්ස් තියෙනවා එළියට යද්දී අපි ගෙන ආපු දේවල් විසි කරලා යන්න. ඉතින් ඒක ඇත්තටම හොඳ පුරුද්දක්. ඕගොල්ලන්ට පේනවා ඇති මේ මං පොයින්ට් කරන තැන. එතන තමයි සෑන්ඩ් ඩූන්ස් එන්න පුළුවන් ස්ලයිඩ් බෝඩ් වල. එතන ඉඳලා එන්න පුළුවන්. ඉතින් ගොඩක් අය එතන බූට්ස් අරන් ඇවිල්ලා යනවා. ඉතින් අපි බබාලා පොඩි හින්දා අපි එතන යන්නේ. එතන ඇත්තට හරිම ලස්සනයි බීච් එක අද. වතුර සීතලයි. නමුත් අර වතුරට ආවට පස්සේ ඒක ලොකුවට තේරෙන්නේ නැහැ. නමුත් හීතලත් නැහැ වෙදර් එක නම්. නමුත් වතුර සීතලයි. අපි ස්විම් කරන්නේ. නමුත් මේගොල්ලන්ට මේ පොඩි බෝට් එකක් දාලා තියෙනවා. තාම මේ හරිය ලෝ ටයිඩ් එකකින්ද ඔයගොල්ලන්ට පේන ඇති බීච් එකේ ලොකුවට වතුර මේ හරිය නැහැ. වෙරළ හරිය වතුර නැහැ. අර හරියට වතුර අඩු වෙලා තියෙන්නේ මේ හරිය. ඈතට වෙන්න තමයි හයි ටයිඩ් එක පටන් ගන්නෙ. එකට විතර පස්සේ දැන් වෙලා කීයද 12:00යි. ඊට පස්සේ අපිට අපි ටෙන්ට් එකේම ගහලා තියෙනවා. ටෙන්ට් එක පස්සට ගන්න වෙනවා. ඉතින් වතුර අඩු හින්දා බබාලත් එක්ක ඇත්තටම පරිස්සමෙන් මෙතන බීච් එකේ ඉන්න පුළුවන් ගොඩක් වෙලා. මොකද වතුර එක සීමාවකට විතරයි ටික වෙලාවක් යනකන් තියෙන්නේ. ඊට පස්සේ හස්බන්ඩ්ට වුණා මෙතන සෑන්ඩ් ඩූන්ස් try කරලා බලන්න. ඉතින් ඊට පස්සේ එයාත් ඒක කරලා බැලුවා වෙනස්ම විදිහේ එක්ස්පීරියන්ස් එකක් හින්දා. දැන් අපි ආපහු අපේ ඉන්න බැච් එකට යනවා. ඉතින් ටිකක් හවස් වුණා. මොකද උදේ ඈතන බබාලත් එක්ක ඇක්ටිවිටීස් කරලා ඊට පස්සේ බීච් එකට ගිහලා දැන් යන ගමන් ඉතින් රෑට මං කිව්වා ඕගොල්ලන්ට අපි බාබකියු එකක් දාන්න ප්ලෑන් කරනවා කියලා. ඉතින් මේ හරියෙන් අපි සුපර් මාකට් එකකින් බඩු අරගෙන ඊට පස්සේ රෑට බාබකියු එක arrange කරා පොඩියට. මොකද අපි කීප දෙනා හිටියේ. ඉතින් අපි ඒ හින්දා අපි කට්ටිය කැමති දේවල් වලින් අපි කලින් දවසේ මැරිනේට් කරලා තියලා ඊට පස්සේ රෑට අපි බාබකියු එක ලෑස්ති කරගත්තා. good morning. අද අපේ අන්තිම දවස මංගෆායි වල. ඉතින් දැන් අපි ගෙදර යන්නේ. ඉතින් මේ මෙතන මේ walking distance අපිට මෙතන පොඩියට බීච් එක තියෙන. ඉතින් අපි හිතුවා යන ගමන් ඊයේ වෙලා තිබුණේ නැහැ අපිට මෙතනට එන්න. ඉතින් ඒ හින්දා අපි යන ගමන් යනවා කියලා හිතුවා ෆොටෝ ටිකක් අරගෙන මෙතනත් බීච් එක බලලා යන්න. ඉතින් අදත් වෙදර් එක හොඳයි. ජැකට්ස් අඳින්න තරම් සීතලක් නැහැ. ඉතින් අපි ටික වෙලාවක් කට්ටියත් එක්ක මෙතන ඉඳලා ෆොටෝස් ටිකක් අරගෙන ආපහු ගෙදර එන්න පිටත් වුණා. ඉතින් මෙතනින් අපි 10ට විතර තමයි ආවේ. මොකද පැය දෙකක් විතර යනවා ඕක්ලන්ඩ් එන්න. උදේම පිටත් වුණාම ට්‍රැෆික් එකට අහු වෙන්නේ නැතුව ගෙදර එන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට තමයි නිව්සීලන්ඩ් වල වටපිටාව තියෙන්නේ. හරිම කොළ පාටට ලස්සනට කඳු පන්තිත් එක්ක තියෙන රට තමයි නිව්සීලන්ඩ් කියලා කියන්නේ. ඉතින් මං හිතනවා ඕගොල්ලෝ මේ වීඩියෝ එකත් අද රස විඳින්න ඇති කියලා. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න කොහොමද ඕගොල්ලෝ මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.